अपे कल्याण मित्र अधिनीतिज्ञ सुदा जयसुंदर मैतितुमान तमंगे अनित सहुर्दयन सियलु देनामत एकतु पहादागेन विशेषेन्म टीएनएल रूपवाहिनी आयतने एवगेम मधुर रूपवाहिने मे माध्य तुलिन लक्वसि लोवसि सदहति हेमदिनागेम सुखाव बोधे संदहा मे धर्मदानमय पिंकम विसुरुवा हरिन्ने तेनिसा मेन विशाल कुशल शक्तियक ओब हेमदिनाट वगेम धर्मश्रवणे करन सियलु देनाटम प्रतिलाभे कर गन्नट पुलवान अद दवसे लक्वेसी बहु विहारस्थान वल अपे दायक पिन्न तुंगले एक राशि विमिन बहु कुशल धर्म पिंकम करन वटिना अवस्थावक दवसे वेदगत कम पिलबंधव निवेदक तुमन सिहिपत कल विधियटम लौतुरा बुद्ध शासने ही श्रेष्ठम कामावचर कुशल अतर कठिन कठिन कियन महाकुशले सिधुकरण अवसान दवसाद दवसाई वपुर पसलस्वक पुहो दवसे हिट दिन तिहाक पुरावट इल पुर पसलस्वक आद पुहे दवस दक्वा दिन तिह चीवर मासे वसें विनय पिटके ही कठिन खंद के तुल दक्वला तिये अदिं पशु हिट कठिन पिंकम करान बह अद दवस तमय अवसानम दवस तेनिसा बहु विहर विहारस्थानवल अद ए महासारानीय पिंकम सिद्धवेन विलाव महापवारणी पवारणी उनु प्रकृति संगहा ए महाचीवर वहंसी पिलियारगेन कठिनं अत्तरितुं कठिन चीवर अतिरी मादि विनय कर्म रहस्यक पद सिद्धवेन दवस एवगेम अपे मैत्री महाबोधिसत्वयन वहंसी विवरण लभु वटिना उतुम दवसत हदाय लोतुरा तथागत बुदुरजानन वहंसी संबुद्ध शासने आर्य मैत्रीय नमिंग अद पैविद्युना एतकोटे आर्य मैत्रीय नमिंग पैविद्युवेच्च मैत्रीय महाबोसतानन वहंसी अद तुषित देवलो वैडिन्ने एवैनी वटिनादे सिद्धवुन सारीपुत्त महरहतन वहंसी मे संबुद्ध शासनेहि महाप्राज्ञ श्रावकयन् अतर अघतनुतुरु लभु उत्तमयन् वहंसी एक मोहतकदी पोलवन् मुलु महत् दंबदीव तलयटम वहीन वैसी बिंदु गणन गैनला उन्वहंसेट प्रकाश करन् एतरं महाप्राज्ञावक् तिबुनु सारीपुत्त महारहतन् वहंसी पिरिनुवन् पावदालि अद वगे इल् पुर पसलस्वक् पोहो दवसक बलन कुच्छर वटिना सिद्धि मे वटिना ऐतिहासिक दवसे सिद्ध उनाद एवगेम मे संबुद्ध शासने तुल उतुम शासनिक पविद्दट पत्तुनु भिक्षुन वहन्सेला पलवन प्रथम रहतन वहन्सेला हेट नमामता चरत भिक्खवे चारिकं बहुजन हिताय बहुजन सुखाय यनादि वसीं तथागत देशनाव सदहान विनवा दिव्यं सहित लोक सत्वयाट धर्मे मुलमेदाग मनाव देशनाकरांट धर्मे हसिरिंट केला पलमु रहत हेटनाम पिटत कर यवित अदवगे दवसक सद्धर्म प्रचारे संदहा तमन वहंसी एदा उरुवेल दनावट वेडम कला मिसतुटुगात तुन्बे जटिल सहोदर समागम तुना धमनीय करांट ऊर्वेल काश्यप नदी काश्यप गया काश्यप कियला मिन्न मे अतिशयम वटिना सिद्धि राशियक सिद्ध वेच्च मे वटिन दवस लक्वैसी बौद्ध उबाप हेमदिनाट कुच्चर नंग वटिनवाद तेनिसा मे वटिना उतुम अवस्थाव अर्थ गान्वमिन अपे अधिनीतिज्ञ तुमां सुदा जयसुंदर मैति तुमान तमंगे जीवित धर्मेन्म सकस्करगन तिबुनु निसात इतुमा निरंतरें मे धर्म कामी कटियतु करनी ही देनो भो काल्य अपिदान्न अंदुनन प्रधान दायक तुमे अद
විශේෂයෙන්ම අපේ TNL රූපවාහිනී අධිපතිතුමන් ශාන් වික්‍රමසිංහ මැතිතුමන්ගේ සහයෝගයත් අරගෙන එවැගේම අපේ මදුර රූපවාහිනියත් සම්බන්ධ කරගෙන අතිපූජනීය ස්වාමින් වහන්සේගේ අනුශාසනා පරිදි මේ වටිනා ධර්ම දානමය පින්කම මහ පින්කම මේ වටිනා විහාරස්ථානයේ සිද්ධ කිරීමෙන් විශාල කුසලයක් උපදවා ගන්නට හේදෙනවා. ඒ නිසා අපි ඊටාම හොඳින් දැන් සිත යොමු කරන්නට මේ වටිනා ධර්මානුශාසනාව සඳහා. පින්වත්නි, ධර්මානුශාසනාවක් ශ්‍රවණය කිරීමේදී සහ ධර්ම දේශකයන් වහන්සේ නමක් දේශකයන් වහන්සේගේ අපි දෙගොල්ල අතරම විශේෂිත විනය කාරණා කිහිපයක් තියෙනවා. මේ ධර්ම දේශනා කිරීමත් ධර්ම ශ්‍රවණය කිරීමත් කියන කරුණු දෙකේදී මේ අපි තා හොඳින් තදින් දැනගන්නට ඕමනා කරනවා. දැන් ධර්ම දේශකයන් වහන්සේ නමක් වශයෙන් බණ කියන භික්ෂුව හෝ ඒ සදහැවත් ගිහි උතුමෙක් වෙන්න පුළුවන්. අදිෂ්ඨාන පහක් ධර්මාසනාරූඪ වෙච්ච විගස ඇති කරගන්නට ඕනි. අදිෂ්ඨාන පහක් බුදුරජාණන් වහන්සේ පෙන්නවා. පළවෙනි කාරණය තමයි මේ ධර්ම දේශනාව නිස්සරණාධ්‍යාසයෙන් මම සිද්ධ කරනවා කියන අදහස. පළවෙනි අදහස මොකද්ද? මේ දේශනාව මම කරන්නේ ශ්‍රාවක පිරිසටත් මටත් නිවන් අවබෝධය සඳහාම උපකාර වේවා කියන අදහස ඇති වෙන්නට ඕනි. පළවෙනි මුඛ්‍ය පරමාර්ථය. ඒ ළඟට ඒ මේ දේශනාව කාරුණ්‍ය චිත්තං කරුණාවෙන්ම දුකට විපතට පත්වෙච්ච දරුවෙකුට අම්මා කෙනෙක් තාත්තා කෙනෙක් යම්සෙයින් කරුණාව දක්වනවාද? දුකටපත් වෙලා ඉන්න දරුවෙක්ට අම්මා කොහොමද තාත්තා කොහොමද හිතන්නේ කල්පනා කරන්නේ කටයුතු කරන්නේ? ආන් ඒ වගේ මේ සංසාරයේ නැමැති දුකටපත් වෙලා සංසාරේ දුකටපත් වෙලා ඉන්නවා සත්වයෝ. ජාති දුක, ජරා දුක, ව්‍යාධි දුක, මරණ දුක ආදී කොට ඇත්තා වූ පංචඋපාදානස්කන්ධ දුක්ඛයන්ගෙන් අපි බොහෝසෙයින් සංසාරේ අතරමං වෙච්ච පිරිසක් මම ඇතුළු ඔබ අපි හැමෝම. නම් තථාගත බුදුරජාණන් වහන්සේලා ලෝකේ පහළ වෙලා මේ සසර අතරමං වෙච්චි දුකටපත් වෙච්චි ජනතාවට මේ ධර්මානුධර්ම ප්‍රතිපදා මාර්ගය උපදේශනෝ දේශනාකුල් ලැබෙනවා. එනම් භික්ෂුන් වහන්සේලා ධර්මදේශකයන් වහන්සේලාත් අනේ මේ අසරණ සත්වයන්ට කරුණාව උපදවාගෙන මේ ධර්මයේ දේශනා කරමි කියන අදහස ඇති වෙන්නට ඕනේ. දෙකයි. තුන්වෙනි කාරණය අත්තුක්කංසන පරවම්බන කියලා කාරණා දෙකක් තියෙනවා. අත්තුක්කංසනේ කියලා කියන්නේ තමන් උසස් කොට දක්වාලීම පිණිස බණ කියන්නේ නැහැ. තමාගේ දේශකයන් වහන්සේගේ තනතුරු තානාන්තර දැන උගත්කම් තමා කියව ගන්න නැහැ නේ. ඒව කියව ගන්නේ නැහැ. ඒව කවුරු හරි කොයි හරි ඉඳගෙන කිව්වට කරන්න දෙයක් නැහැ. අහගෙන ඉන්න වෙනවා. නමුත් තමන් කියන්න යන්නේ නැහැ. තමන්ගේ ධර්ම දැනුම තමා පිළිබඳ උසස් කුට දැක්වීම කොඩියක් වාගේ හොවා දැක්වීමට තමන් දේශනාව අන්තර්ගත කරගන්නේ නැහැ. පරවම්බන අන් අය පහත් වෙලා අන් අයගේ දැනුම පිරිවර ආදී අන් අය පහත් වෙලා දැක්වීම පිණිස නම් ගොත් ආදී කියෝමින් දේශනාව කරන්නේ නැහැ. ඒ ළඟට චීවර පිණ්ඩපාත සේනාසන ගිලාන ප්‍රත්‍ය ආදී කියන සිව්පස අපේක්ෂිතව නෙවෙයි ධර්මයේ කි අඳුම තරමේ සාදුනාදයක් වුවත් අපේක්ෂාවක් නැතුව මේ ධර්ම දේශනාව කරමි කියලා අදිෂ්ඨාන කරගන්නට ඕනේ. ඒක දේශකයන් වහන්සේ සතු විශේෂ කාරණයක්. එතකොට ඒ උතුම් අදිෂ්ඨාන පහ තබාගෙන ධර්ම දේශනාව සිද්ධ කරාම දේශකයන් වහන්සේගේ චිත්ත සන්තානය අලෝභ ද්වේෂ අමෝහ කියන ඊතාමත්ම පිරිසුදු චිත්ත පරිසරයකින් මානසික පරිසරයකින් සකස් වෙනෝ ඒ කුසලය මහා කුසල් ගණයට වැටෙනවා. සාදු කියන්න. ඒ ළඟට ශ්‍රාවක පිරිස අට්ටිකත්වා මානසිකත්වා සබ්බං චේතසු සමන්වා හරිත්වා කියලා සඳහන් වෙනවා. බොහොම ගෞරවයෙන් මේ ධර්මය අහන්නට ඕනි. බොහොම ගෞරවයෙන් මෙවැනි ධර්මයක් අපට කල්ප කෝටි සතසහස්‍ර ගණනාවකින්වත් අහන්න ලැබෙන්නේ නැහැ.
ලෝතුරා තතහගත බුදුරජාණන් වහන්සේලා ලෝකේ හැමදාම පින්වත්නි නැහැ දකින්න ලැබෙන්නේ නැහැ. සමහර බුද්ධ ශූන්‍ය කල්ප තියෙනවා. කල්ප 90කටවත් බුදුරජාණන් වහන්සේ නමක් පහළ වෙලා නැහැ. දැන් බුද්ධ කියන වචනේ අහගන්නවත් දැකගන්නවත් ලැබෙන්නේ බොහොම කාලෙකින් ලැබෙන්නේ. ඒ නිසානි බුදුරජාණන් වහන්සේගේ විද්‍යමාන වීම බුදුරජාණන් වහන්සේගේ ප්‍රතිලාභය වීම දුර්ලභෝ බුද්ධෝපාදෝ ලෝකස්මින් කියලා සඳහන් වෙන්නේ. එහෙනම් මේ දුර්ලභ බුද්ධ ශාසනය අපට අද මුණ ගැසුණා. ඒ දුර්ලභ බුද්ධ ශාසනය පිහිට කරගෙන දුර්ලභං සද්ධම්ම ශ්‍රවණං ඒ වගේම පරම දුර්ලභ වූ සද්ධර්ම ශ්‍රවණය බණහන්ට ලැබෙනවා. එහෙනම් ඒ මේ ධර්ම ගෞරවය ඇති කරගන්නට ඕනි අට්ටිකත්ව මානසිකත්ව හොඳට මේ අහන ධර්මය පිළිබඳව පිළිවලින් පිළිවල ඒ කියන්නේ ඡේදයක් වේලියක් රේපයක් පාසාම හෝම සිහියෙන් මානසිකාරයෙන් බණහන්නට ඕනි. දේශනා ආරම්භයේ පටන් අවසානයේ දක්වාම අනිවිහෙත භාවයට පත් වෙන්නේ නැතු උඩබිම බලන්නේ නැත වටිපිට බලන්නේ නැතුව හෝම සිහියෙන් ධර්මය අහන්නට ඕනේ. මානසිකාරයෙන් අහන්නට ඕනේ. ඒ වගේම නොඑක් නොඑක් දිසා භාගයේ අරමුණු යොමු වෙන්න හොඳ නැහැ. බොහොම ගෞරවයෙන් සද්ධාවෙන් බණ අහන්නට ඕනේ. ආන් එතකොට ධර්මයේ විශ්වාසයෙන් ප්‍රඥාවෙන් නුවණින් සති සම්පජානකාරීව සිහිනුවණින් යුක්තව ශ්‍රවණය කරනවා නම් ඒ ධර්මයේ ආනිසංස මෙලොවම ප්‍රතිලාභ කරගන්න වාසනාව ලැබෙනවා. ආන්න බලන්න. ඒ විදිහට අහන්න ඕනේ. එතකොට අපට මේ ධර්මයේ ඇසීම නිසා ලැබෙන මෙලොවම ලැබෙන ආනිසංස මොනවාද? අසුතං සුනාති වෙනදා අහල නැති අලුත් ධර්ම කොට්ටාසයන් අලුතෙන් අහන්න ලැබෙනවා. අහල නැති බණපද අලුතින් ඉගෙන ගන්න දැනගන්න ලැබෙනවා. ඒ වගේම කලින් අහලා තිබුණු දහම්පද ධර්මයේ නැවත හොඳට තහවුරු කර ගන්නට ලැබෙනවා. කලින් අහලා තියෙන්න පුළුවන් එකම කරුණ වෙන්න පුළුවන් නමුත් වඩ වඩාත් තියුණු කර ගන්නට ධර්මඥානිය ලැබෙනවා. ඒ වගේම කංකං විචරති ධර්මයේ පිළිබඳව සැක තියෙනවා. සමහර අයට බොහෝ අයට සැක තියෙනවනේ නේද? දැන් සෝතාපන්න ඵලයට පත් වෙනකන් අපේ සුදත් මහත්තයා දන්නවා සෝතාපන්න ඵලයට පත් වෙනකම්ම අපි නොඑක් නොඑක් තැන්වල හැපෙනව නේද? එක එක අරමුණුත් එක්ක හැපෙනව. එතකොට ඒ හැපි හැපි නොඑක් නොඑක් තැන්වල අපි අගහාදයට වැටෙන අවස්ථා වැඩි ධර්මයේ. දැන් ධර්මයේ නාමයෙන් ධර්ම ප්‍රතිරූපක නොඑක් විදිහේ ධර්ම කාරණාවන් අපි වරදවා ගන්න අවස්ථා තියෙනවා. දැන් කංකං විචරති මේ හොඳ පිරිසිදු ධර්මය ශ්‍රවණය කරනකොට ප්‍රශ්න ගැටළු ලිහිලා යනවා. ධර්මයේ පිළිබඳව සැක නැති වෙනවා. ආන බලන්න. අර චත්තපාණී කියන උපාසකතුමා තථාගත බුදුරජාණන් වහන්සේගෙන් ධර්ම ශ්‍රවණය කරලා එතුමා මහමග බැහැලා යනකොට ටික වෙලාවකින් බුදුරජාණන් වහන්සේ පෙරමග වැඩ ඉඳගෙන කියනවා චත්තපාණී මට ටිකක් වැරදුනා. මට ටිකක් වැරදු පොඩි අතපසු වීමක් වුණා. මං කලියෙන් කිව්වා සබ්බේ සංඛාරා අනිත්‍ය සියලු සංස්කාර ධර්මයෝ අනිත්‍යයි කියලා. කලින් මම කිව්වා සියලු සංස්කාර ධර්මයෝ දුකයි කියලා. කලින් මම දේශනා කළා සියලු සංස්කාර ධර්මයෝ අනාත්මයි කියලා. මොනවද දේශනා කළේ? සියලු සංස්කාර ධර්මයෝ අනිත්‍යයි දුකයි අනාත්මයි කියලා. මට ඒක පොඩි වැරදීමක්. ඒව අනිත් පැත්තට හිතන්න කොහොමද? සියලු සංස්කාර ධර්මයෝ නිත්‍යයි සුඛයි අනාත්ම අපි හිතන විදිහනේ ඒක. ඔබ අපි වැඩිපුර හිතන්නේ එහෙමනේ. කොච්චර අනිත්‍යයි දුකයි අනාත්මයි කිව්වට අපි හිතන්නේ කොහොමද? නිත්‍යයි සුඛයි ආත්මයි. ඉතින් මේ චත්තපාණි නම පාණි චත්ත කියන්නේ කුඩයට කුඩයක් අතින් අරගෙන අර කපු මහත්තයෙක් වගේ නිතර යන්නේ කෙනෙක්. චත්තපාණි තුමා බැලුවා හිස මුදුන දියා බුදුරජාණන් වහන්සේගේ හිස මුදුන දියා බලලා ආයි පාදාන්තයේ දක්වා බලලා ඒ වෙලාවේ මේ චත්තපාණි මතක් කරනවා මාරදිව්‍ය පුත්‍රය බුදුරුව මවාගෙන ඇවිදිලා ඔහොම එක බුදුරුවක් නෙවෙයි දහසක් බුදුරුව මවාගෙන ඇවිල්ලා මෙහෙම කිව්වත්
අනිත්‍යයි දුකයි අනාත්මයි කියන ධර්මතාවය නිත්‍යයි සුඛයි ආත්මයි කියලා මා පිළිගන්නේ නැහැ කිව්වා සාදු කියන්න. මොකද මේ චත්තපාණී සෝවාන් මාර්ගඵලලාභී ආර්යයන් වහන්සේ නමක්. සත්‍ය ඥානය පහළ වෙලා තියෙන්නේ. ආයේ වෙනස් කරන්න පුළුවන් කමක් නැහැ. එහෙනම් මාරදිව්‍ය පුත්‍රයා බුදුරුව මවාගෙන ඇවිදilla තමයි කිව්වේ. දැන් අදනම් බුදුරුව මවාගෙන එන්න ඕනේ නැහැ නේද? තරකානුකූලව තර්ක ශාස්ත්‍රය ටිකක් තියෙනවා නම් මොනවා හරි අධර්ම කාරණයක් තර්කානුකූලව කියාගෙන කියාගෙන යනකොට සාදු සාදු කියලා අපේ පිරිස පිළිගන්න තැනට වැටිලා තියෙනවා. සෝහන් වීම නිසා නෙවෙයි ධර්ම දැනුමේ තියෙන අඩු බව නිසා. එහෙනම් ධර්මයේ පිළිබඳව හොඳට අපි දැනගෙන ගන්නට ඕනේ, ග්‍රහණය කර ගන්නට ඕනේ. ධර්මයේ විනය පිළිබඳව ඉගෙන ගන්නට ඕනේ. සූත්‍ර විනය අභිධර්මයේ කියලා සඳහන් වෙන්නේ. දැන් අපිට මතකයි ඒ කාලේ මුලින්ම අපේ සුදජය සුන්දර මහත්මයා ඒ වගේම අග්‍රමිනිස් කාලේතුමත් එක්ක ඉංග්‍රීසි භාෂාවෙන් අභිධර්මයේ පිළිබඳව විශේෂ සාකච්ඡා වැඩසටහන් පෙළක් කළා මුල්ම කාලේ. එයින් විශාල ධර්ම අවබෝධයක් විදේශිකයෝ ලැබුවා. දැනුගත් බුද්ධිමත් පිරිස ලැබුවා. ඊට පස්සේ අපටත් ලැබුණා. TNL රූපහානිය ඔසේම අභිධර්මයේ පිළිබඳව විශේෂ සාකච්ඡා වැඩසටහන් පෙළක්ම කරන්න. ඒ නිසා අභිධර්මයේ පිළිබඳව, විනය පිළිබඳව, සූත්‍ර ධර්ම පිළිබඳව යම් ප්‍රමාණයකට සංක්ෂිප්ත වශයෙන් හරි දැනීමක් ඇති කර ගන්නට, එතකොට අපට හොඳින් මේ ධර්මයේ පිළිබඳව සැක අඩු කරගෙන ජීවිතේ පවත්වා ගන්නට පුළුවන්. නැත්නම් අපි ගොඩ වෙලාවට අවිද්‍යා සහගත කුසල් කරලා සසර දිගින් දිගට වැටෙනවා. ඒ නිසා ධර්ම ඥානයේ සුතමෙහි ඥානය අතිශයම වැදගත්. සුතමේ ඥානය වැඩෙන්නේ ධර්මයේ කියවීමෙන්, ධර්මයේ ඇසීමෙන්, ධර්ම සාකච්ඡා කිරීමෙන්. මේ කරුණු තුන දියුණු කරන්නට ඕනේ. ඉතින් ඒ නිසා පින්වත්නි, ලෞතර තථාගත සරුවඥ ශාසනය තුල මේ ධර්මයේ අහනකොට ප්‍රශ්න ගැටලු සියල්ල ලිහිලා යනෝ කංකං විචරති. ධර්මයේ පිළිබඳව ඍජු භාවයට පත් වෙනවා. ආයේ ධර්ම කරුණක් දැනගත්ත හැම පස්සේ ඇතිවෙන ආත්ම සතුට නිසා, ඒ වගේම නිවැරදි පිරිසිදු දැනීම නිසා ඒ ධර්මයේ පිළිබඳව ඍජු භාවයට පත් වෙන කොච්චර වටිනවද? ඉතින් මෙන්න මේ වගේ ආනිසංස ලැබෙනවා. චිත්ත මස්ස පසීදති, හිත හොඳට එකඟ වෙන්න පටන් ගන්නවා. ධර්මයේ දැනගත්තම හරියට ආයුධ ගබඩාවක් වාගේ, දැන් යම් යුදයක් යම් කොහලහලයක් ආවම ඒ ජය ගන්න අපට ආයුධ අවශ්‍යයි. යුද්ධයකදී ආයුධ ඕනේ. එහෙනම් ධර්මයේ නැමැති ආයුධ ගබඩාව අපි තුල සන්නද්ධ කරගන්නට සන්නාසන්නද්ධ ශක්තිමත් ධර්මක් ඥානෙ උපකාර වෙන බව තථාගතයන් වහන්සේ වදාළා. ඒ වගේම කෙලෙස් නැමැති ධර්ම කැපීම සඳහා තියුණුම ආයුධය ධර්මක් ඥානෙ කියලා බුදුරජාණන් වහන්සේ පෙන්වුවා. එහෙනම් ධර්මක් ඥානෙ වැඩෙන්නේ ධර්ම ශ්‍රවණයෙන්, ධර්ම සාකච්ඡාවෙන්, ධර්මයේ මනසිකාර කිරීමෙන් නිවන් දොරටුනේ. ඉතින් අන්න ඒ නිසා මෙන්න මේ ධර්මයේ පිළිබඳව අර චත්තපාණී උපාසකතුමා නිසක බවට පත් වෙලා හිටියා, ඍජු භාවයට පත් වෙලා හිටියා. බුදුරුව මවාගෙන ඇවිල්ලා කිව්වත් තමන්ගත් ස්ථිර පිරිසුදු සුද්ධ වූ දෘෂ්ටිය අයින් කරගත්තේ නැහැ, වෙනස් කරගත්තේ නැහැ. බලන්න, ඉතින් එවැනි තැනකට තමයි පින්වත්නි අපි යන්න කවදා හරි බලාපොරොත්තු වෙන්නේ. හැමදාම නේද දන් දෙමින්, සිල් රකිමින්, භාවනා වඩමින්, ධර්මානුධර්ම ප්‍රතිපත්ති යෙදෙමින් මේ ගමන යන්නේ කුමක් සඳහාද? දැන් මේ පහසු ලෙහෙසි සැපදායක දෙයක් නෙමෙයි මේ බණ කියනවා කියන එක. බණ අහනවා කියන එකත් එහෙමයි. කොච්චර අමාරුද, කායික වශයෙන් කොච්චර අපහසුද? එක විදිහට වාඩි වෙලා ඉන්න ඕනේ නේද? කන් දෙක යොමු කරන් ඉන්න ඕනේ. දැන් බලන්න, දැන් හොඳට පරියංකේ වාඩි වෙලා ඉන්නවා බණ පටන් ගන්නකොට. ටිකක් මැදට යනකොට නේද ඔරලෝසු කටුව කරකැවෙන්න වාගේ එහාට ඇඹරෙනවා, මෙහාට ඇඹරෙනවා, නලියනවනේ මේ කය නේද? සතර මහා ධාතුන්ගෙන් හටගත් මේ මහා භූත රූප හතරකින් හැදිලා තියෙන්නේ. හැබැයි සුදත් මහත්තයා නම් ඒ විදිහටම ඉන්නවා ඈ. එතකොට හොඳට පරියංකෙන් වාඩි වෙලා ඉන්න ඕනේ. එදා ලෞතුරා බුදුරජාණන් වහන්සේ මේ ධර්මයේ දේශනා කරනකොට මේ වටිනා ධර්ම ආනිසංස කීටි කතාවක්. බුදුරජාණන් වහන්සේගේ ධර්ම ශ්‍රවණය කරන්නට විශාල පිරිසක් ඇවිල්ලා වුණා. ඒ පිරිස අතර පුද්ගලයෝ කිහිප දෙනෙකුගේ ඉරියව් රටාවන්
आनंद स्वामीन वहंसी देखल भाग्यवत वहंसी अवसर अरे एक उपासक महात्मे स्वामी बन देशना आहनकुट नगेटला अरे गहक पातच अत्तक इत्तक अलगन अत्त हुलो हुलवा बन हुआ कि ऐ स्वामी मनुष्य हिम कले कि हुआ आनंदे व संसार पुरुदु मनोवाद व संसार पुरुदु आत्म भाव पंसी यक्म में आते आते पेने पेने आने के नहीं काउद वांदुरे आत्म पंसी यक्म वांदुरे के लाइन दलती है ना इतने आतु होलो होलो इन दलती है ना के ला पेने पेने ये होलो को आतु हेले भील बुद्ध की ने अभिमुखे बनाहने वेलावित अरे संसार पुरुद्ध मातू ना स्वामी तव मनुष्य को ना आहस दिया बलंगुन हितियानी दें बुद्धरजानन वहां से बनाहनो में आ बलंगिन ने बुद्ध वहां से दिशा ने आहस दिया आत्म भाव पांसी यक्म नकात करवे नक्षत्र कारे इन थारु के टा गैनला गैनला आत्म पांसी या पुरुष दो की तिंग नहीं दे भवांगे वैदेकरण वाणी संसार पुरुष देन नहीं स्वामी तव मनुष्य की टिया में वाड़ी भी लहिटिया आया है यह एक में तमंगे पादे दाकुनु पादे महापट एंगलिंग पोलो सहारा सहारा बने है हुआ ये मुकदया आनंदे या आत्म भाव पांसी यक्म गैडे भी लिख पानुवे के लाइटे पोलोवनी तिंग हार हार खाने आंकुरुद्दाय तब के ने किटिया स्वामी नी ये ही उन्हें एक वाड़ वेला हिटिया शांत धांत है बे मैं एंगली गैने गैने इन्हें एंगली गानी नो मनोवादे आई कराने एंगली गानी नो एंगली पुरु गैने गैने हिटिया मेहम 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 गैने गैने या अकाउंटेंट महात्मी या आत्म पांसी यक्म खाऊ दे मुदलाली महात्य के हेमनेतंग गणन तो बाणी उन्हें दें गणन कर कर इन्ना ऐट होंदे पाठम गणन कर कर इन्ना कोटे मुदल हेम ओके थिंग आचीन कार्म्या बावड़ पाते ना होंदा इधर हाथर देनाई पास रहना या होंदे ट वाड़ी वेला वैंदगे ने सिहिंग अधिक उकुलमाते त्यागे ने सिहिंग वैंदगे ने बनानो ये आत्म पंसी यक्म भंबलो ब्रह्मराज ये कुहित लती है ना अंड बालन नंग संसार पुरुध की न धर्मता आवे अपने दिगिन दिगट याना वाया होंदे पैतर आते हैं भाई नारक पैतर आत ये में दम बालन में बाना हान उब इन इरिया उराटा आदि से उब में बाला गांडे तो कुटो उब कोई वागे की निद ससर किला उब में हिता गांडे मामा की अंटू मना वे निने इन समहराया हानो दम में रूपवाहिनी में धर्म देशना विसुरुवाय हरण हिंदा දැන් වාඩි වෙලාම බනහන්න වෙන්නේ නැහැ නේ සමහර අය උයන පිහින ගමන් බනහනෝ ඇවිදින ගමන් බනහන එහෙමත් අහන අය ඉන්නවා දැන් විදේශගත රටවල් වල නම් වාහනේ පදවන ගමන් බනහනෝ ඉතින් කරන්න දෙයක් නැහැ කටයුතු කරගෙන යන අතරේදී තමන්ගේ හිත නුවණින් යොදවන්නට ඉතින් වැඩ කටයුතු ඒ කර සම්පූර්ණ එකලස් වෙලා නම් තැම්පත් වෙලා ධර්ම ශ්‍රවණය කරන්න ඒ නිසා දැන් මේ මතක් කළේ අපි මේ ධර්ම ශ්‍රවණය කිරීමේදී අපේ සිව් ඉරියව් සහ අපේ මනස රසායනික වශයෙන් ක්‍රියාත්මක වන ආකාරය පිළිබඳව ඒ ගැනත් අපි සැකවින් දැනගෙන මාතෘකා පාඩයට අපි සිත යොමු කර ගන්නට ඕනි. ඊතාමත්ම වටිනා සූත්‍රාන්ත දේශනාවක් රට්ටපාල සූත්‍රය කියලා කියන්නේ. මොකද්ද සූත්‍රයේ නම? රට්ටපාල සූත්‍රාන්ත දේශනාව. මේ රට්ටපාල සූත්‍රයේ සඳහන් වෙන වටිනා ධර්ම කොටස් හතරක් මම මාතෘකා කළ අද මේ වටිනා ධර්මානුශාසනාව සඳහා. අත්තානෝ ලෝකෝ අනබිස්සරෝ අසුකෝ ලෝකෝ සබ්බං පහාය ගමනීය. ඌනෝ ලෝකෝ අතිත්තෝ තන්නා ධාසෝ උපනීයති ලෝකෝ අද්දෝ. මාත් සමග කියමු. अत्थानो लोको अनबिस्सरो अस्सुको लोको सब्बं पहाय गमनीयं ऊनो लोको अतिन्तो तन्नादासो उपनीयति लोको अत्तानो लोको अनबिस्सरो मे लोके अपट पीहिटवेन्न ईश्वरेक नहे मे लोके अपट पीहिटवेन्न पुलुवांग समतेक एत्ते नहे मेक तमयि पलवेनि पाठे तीरुम
असुको लोको सब्बं पहाय गमनीयं मेतियन काम संपत मिलमुदल धनदहान्य गिवाल दुर्वल वासु संपत तनतुरु ठानांतर पदवी प्राप्त उकोम अत्थरला असुको हिसतिं तमाई परलोवय अन्नट वेन्नि मिये अन्नट वेन्नि सियल्ल अत्थरला अन्नट ओने हिसतिं ऊनो लोको अतित्तो तन्ना धासो एवगेम मे लोके काम संपत् ओय कियपु काम संपत् मनुष्याट जीवत् वेन्ट अवश्यय काम संपत् कियनवा देवियन्टत् अवश्यय मे काम संपत् वलट एलिला गैलिला मुसपत् वेला हरियट तन्नहावेन तन्नहावट दासे वगे अपि जीवत् वेनवा कोई तरंग लबुनत् एतिवीमक् ने सित्वदी मक्ने मदि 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 तव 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 मट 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 ओना ओना इन्द किन्हेक ने किएन थरकानुकूल धर्म कारण येर अभी नोनिंग सालका आगे ने बालने टोवनी तहितान नेट पुलवांग अभी दंग रत्नप्रिय महत्ते हमीन नो मितन मट गुड़ा गुरुत्ये समीति दिए नो ये आएगे सहायोगे हम नितन ने पुलवान सुधात महात्म्य आर मी इन्द महात्तुरुंट මේ බණහන මහත්තුරුන්ට නෝනාවරුන්ට උපාසක උපාසිකාවරුන්ට ගිහි පැවිදි කාටත් මං ඇතුළු ඈ අපි හැමෝටම හිතන්න පුළුවන් ඉතින් අපට පිහිට වෙන්න අය ඉන්නවනේ දැන් භික්ෂුන් වහන්සේට හිතන්න පුළුවන් අපට සතර පේරුවේ දායක කාරකාදී ඉන්නව අපට පිහිට වෙනවා එමෙ හිතන්න බැරිද හිතන්න පුළුවන් බිරිඳට හිතන්න පුළුවන් මට මගේ දයාබර ස්වාමි පුත්‍රයන් වහන්සේ ඉන්නව මගේ ස්වාමි පුත්‍රයා මට පිහිටට ඉන්නව ස්වාමියාට හිතන්න පුළුවන් මට බිරිඳ ඉන්නව මට දරුවෝ ඉන්නවා නේද රජතුමාට හිතන්න පුළුවන් මට ඇමතිවරු ඉන්නව මන්ත්‍රීතුමන්ලා ඉන්නව ආම හිතන්න පුළුවන් ඔහොම හිතන්න හැකිනේ ගුරුවරුන්ට හිතන්න පුළුවන් අනේ ශිෂ්‍යයෝ ඉන්නව ශිෂ්‍යයන්ට ගුරුවරු ඉන්නව හරි සම්මුතිය තුල යම් ප්‍රමාණයකට අපිට භෞතික වශයෙන් යම් උපකාරයක් කරන්නට පුළුවන් ඇත්තයි. නමුත් පරමාර්ථ වශයෙන් ඒ කිසිවෙකුට පුළුවන් කමක් නැහැ අපේ ජීවිතවලට පිටක් හදලා දෙන්න. පිටක් සලසා දෙන්න බෑ. නැ අනන්‍ය සරණ කාගවත් සරණක් පිටක් අපිට මේ ලෝකේ ඇත්තේ නැහැ කියන එක තථාගතයන් වහන්සේ වදාලා. එතකට මේ දේශනාව එදා බුදුරජාණන් වහන්සේ රටපාල කුමාරයන් වහන්සේ අරමුණු කරගෙනයි වදාලේ කුරු රට තුල්ල කොට්ටිත කියලා නියම් ගමක් තිබුණා ගම කියලා කියන්නේ ගෙවල් 10ක් 15ක් 20ක් 25ක් 30ක් වගේ 50කට අඩු අන්න ගමක් ඊළඟට ඒ වගේ 3-4 ගුණයක් වුණාම නගරයක් නියම් ගම නිගම නියම් ගම කියලා කියන්නේ ඊටත් වඩා විශාල प्रदेश नगर वेडी विशाल पलातकवाकित ये महानियम गे इतकोट कुहेदे गम कुरुराट तुल्लकोट्टित कियन नियम गमे महाप्रभुवरया महाराटपाल महासिटुवरया मे महासिटुवरयागे इकम पुत्र रत्नय रट्टपाल कुमारया रट्टपाल कुमारया රට්ටපාල කුමාරයා බොහෝම සැපෙන් වැඩිච්ච වාසනාවන්ත තරුණයෙක්. මේ රට්ටපාලගෙන් රටක් පාලනය කරන්න තරම් ධනෙ තිබුණා. මුළු මහත් රටක් පෝෂණය කරන්න තරම් මහා ධනෙ තිබිච්ච කෙනෙක්. මහසිටුතුමා. ඉතින් දවසක් දා මේ කුමාරයා එලිපහලියේ ඇවිදිමින් ඉන්නකොට දකිනවා සුදු අතින් සැරසිලා බොහෝ පිරිසක් මහපාරේ බැහැලා යනවා ඇවිදගෙන. මේ ගිහින් අහනවා වැටමායිමට ගිහින් නැන්දි කොහෙද යන්නේ මාමේ කොහෙද යන්නේ ආදිවාසීන් අහනවා අනේ වෙලාවේ මතක් කරනවා අපි යනවා ඒ තතහගත සරුවක්නේ සම්මා සම්බුදුරජාණන් වහන්සේ දකින්ට ඒ කවුද ඒ තමයි මේ ලෝකේ අවබෝධ කරපු උත්තමයන් වහන්සේ කොහෙද ඉන්නේ අපේ ගමේ විහාරයේට වැඩලා ඉන්නවන්න තුල්ලකොට්ටිත ගමේ මහවැහෙරට වැඩලා ඉන්න භාග්‍යවතුන් වහන්සේ උන් වහන්සේ දකින්තයි මේ යන්නේ කියලා කිව්වා. අනේ අර බුද්ධ කියන වචනේ ඇහෙනකොට පස්වනක් ප්‍රීතිය ඇති වුණා මේ කුමාරයාට. පුදුම සතුටක් කලින් අහලා නැහැ. පුදුම සතුටක්.
බුද්ධ කියන වචනේ විතරයි ඇහුනේ අර සුදත්ත සිටුවරයට නේද ඒහි සුදත්ත කියලා කතා කරනකොට තුන් වතාවක්ම සිහිසුන් ගල වැටුණනේ බුද්ධාලම්බන ප්‍රීතිය ඇති වුණා කල්ප ලක්ෂයක් බුදුන්ට උපස්ථාන කරන්ට අනුග්‍රහ දක්වන්න පාරමී පුරාගෙන අනාහත පින්ඩික සිටුතුමා ඒහි සුදත්ත කියලා කතා කරානේ බුද්ධ කියන වචනේ ඇහෙනකොට තුන් වතාවක් ලාන්ත ඒ තරම් උද්දුම ආදරයක් ගෞරවයක් ධාර්මික සතුටක් ඇති වුණා ආන් ඒ වාගේ මේ රටපාල කුමාරයට බුද්ධ කියන වචනේ ඇහුණ දැන් මොනවත් වෙන කල්පනාවක් නැහැ අම්මලඟට ගිහින්කෝ අම්මේ මම යනවා බුදුන් දකින්ට කොහේද අපේ ගමේ විහාරයට යනවා කියලා දුවගෙන ගියා අනේ යනකොට පිරිස පිරිලා ඉඩ කඩ නැහැ අතුරු සිදුරු නැහැ බුදුරජාණන් වහන්සේගේ ධර්මය අහන්න ඉන්නවා පිරිස කෙලවරම වාඩි වුණා කෙලවරම වාඩි වුණා එදා ඔන්න ඔය දේශනාව තමයි තථාගතයන් වහන්සේ සිද්ධ කළේ ඔය මා මතක් කළේ අත්තානෝ ලෝකෝ අනවිස්සරෝ අස්සුකෝ ලෝකෝ සබ්බම් පහාය ගමනීයං ඌනෝ ලෝකෝ අතිත්තෝ තන්නා දාසෝ උපනීයති ලෝකෝ අදූ තථාගතයන් වහන්සේගේ විශේෂ ඥාන අතර සුවිශේෂී ඥාන දෙකක් තියෙනවා ඉන්ද්‍රිය පරෝපරියත්තේ ඥානය සහ ආසය අනුසේ ඥානේ කියලා ඥාන දෙකක් විශේෂයි ඉන්ද්‍රිය පරෝපරියත්තේ ඥානේ කියලා කියන්නේ ධර්ම ශ්‍රවණය කරන්න පැමිණලා ඉන්න ලක්ෂ සංඛ්‍යාත දහස් සංඛ්‍යාත කෝටි සංඛ්‍යාත පිරිසක් හිටියත් බුදුරජාන් වහන්සේට පුළුවනි තමන් වහන්සේගේ විශේෂිත ඥානයෙන් ඉන්ද්‍රිය පරෝපරියත්තේ ඥානයෙන් ආලෝක තරංගයක් නිකුත් කරලා අර සියලුම සත්ව ප්‍රජාවගේ හෘදේ වස්තු රූපය ස්පර්ශ කරන්න. ඒ කාටවත් පේන එක අති සියුම් දෙයක්. ඒ ආලෝක ශක්තිය නිකුත් කරලා හෘදේ වස්තු රූපේ ස්පර්ශ කරනකොට මනෝ ධාතුවනොත් විඥාන ධාතුව හිත හොඳට බුදුරජාණන් වහන්සේට බලන්න පුළුවන්. දැන් මේ වෙලාවේ හිතේ මොනවද වැඩ කරන්නේ? රාගයක්ද, ද්වේෂයක්ද, මෝහයක්ද, සද්ධාවක්ද, සිහියක්ද, සතියද, සමාධියද, ප්‍රඥාව බලන්න පුළුවන්. ඉන්ද්‍රිය ධර්ම පහක් තියෙනවා අපි හැමෝටම සද්ධේන්ද්‍රිය සතිහින්ද්‍රිය වීරීන්ද්‍රිය සමාධීන්ද්‍රිය පඤ්චේන්ද්‍රිය කියලා සද්ධා සති වීරිය සමාධි ප්‍රඥා මෙන්න මේ ඉන්ද්‍රිය ධර්ම නිතරම සමානව පවතින්නේ ඔබ අපේ දැන් සමහර වෙලාවට සද්ධාව අධිකයි සමහර වෙලාවට වීරිය අධිකයි සමහර වෙලාවට සමාධිය තියෙනවා පහම සමාන වෙච්ච වෙලාව තමයි සෝතාපන්න ඵලයටපත්ව අමා මහ නිවන සාක්ෂාත් කරනු ලැබෙන්නේ මේවා ඉගෙන ගන්නට ඕනේ ටික නිදිමත වගේ එනවද දන්නේ නැහැ මේවා අහ ගන්න ඕනේ මම ගැඹුරු කරුණු හැමදාම සින්දු කී කිය කවි කී කිය ආහා ඉඳලා හරියන්නේ නැහැ මේවා හොඳට මේ ගැඹුරු කරුණු ව්‍යවස්ථාපන මේ වශයෙන් වෙන්වෙන් කරලා දැනගන්නට ඕනේ අපි මේ බණට වැඩි එකේ තීරුමක් තියෙන්නත් එපා මේවා ටික කියලා දෙන්න එපාය නැත්නම් පොඩ්ඩක් හිනස්සල ඉවිල්ලා නේද තොවිලයක් නටලා බණක් කියලා යන්න බැරි එහෙම වැඩක් නැහැ මොකද මම දේශනාවට වැඩි ඔබට කරුණාවෙන්මයි ලංකාව ඉදින් දකුණු කෙළවරේ ඉඳන්නේ හම්බන්තොට ඉඳන්. ඒ නිසා හොඳට මතක තියාගන්න බුදුරජාණන් වහන්සේ අර ඉන්ද්‍රිය ධර්ම බලනකොට ආකාර 16කින් අපේ හිත වැඩ කරන රසායනික වශයෙන් චිත්තකාණ්ඩ ඉගෙන ගත්තම දැනගන්නට පුළුවන්. සරාග චිත්තං වා වීතරාග චිත්තං දැන් රාගයක් ආදි වශයෙන්. ඒතර සද්ධා සති වීරිය සමාධි ප්‍රඥා කියන මේ ඉන්ද්‍රිය ධර්ම බොහෝ දුරට සම්පූර්ණ වෙලා නම් තියෙන භාග්‍යවතුන් වහන්සේ ආං ඉතිරි ඉන්ද්‍රිය ධර්ම වැඩෙන ආකාරයෙන් ඒ දේශනාව කරනවා ඒ දෙසුම් කෙලවර සෝවාං මාර්ගඵලයෙන් අමා මහ නිවන සාදා ගන්නවා සෝතාපන්න ඵල චිත්තයටපත් වෙන ඒ ශ්‍රාවකයෝ දහස් ගණන් ලක්ෂ ගණන් එකතන දේශනාවන් අහලා අසංකේය අසංකේය ගණන් මේ උතුම් මාර්ගඵලවලටපත් වෙලා තියෙනවා අන්න ඒ ඉන්ද්‍රිය පරෝපරියත්තේ ඥානයි ආශ්‍රය අනුසය ඥානය කියලා කියන්නේ අපිට තියෙන ආශ්‍රව ධර්ම තියෙනවා ආශ්‍රව කියලා කියන්නේ පල් කරවන ගතිය ආශ්‍රව නැත්නම් සංසාර ගමනේ අපි පල් කරක මේ ඇදගෙන යන සසරේ ආශ්‍රව ධර්ම අපේ චිත්ත සන්තහනේ වැඩ කරනවා කාමාශ්‍රව භවආශ්‍රව ditthාශ්‍රව අවිජ්ජාශ්‍රව කියලා මෙන්න මේ ආශ්‍රව වල අඩු වැඩි භව තථාගතයන් වහන්සේ හොඳට අර ආලෝක ශක්තිය නිකුත් කරලා හිත පරාමර්ශණය කළ බලනකොට පේනවා ඒ ආශ්‍රව ධර්ම සමුච්ඡේදණය වෙන හැටියට තදංග විස්කම්මන සමුච්ඡේදක වාසයෙන් ඒවා ප්‍රහාණය වෙන හැටියට උන්වහන්සේ දේශනාව කරනවා
එතකට මාර්ගඵල ධර්මයන්ට අර හේතු සම්පත්තියන සත්වයෝපත් වෙනවා කියලා ධර්මයේ සඳහන් වෙනවා. අන්න ඒ වාගේ එදා මේ රට්ටපාල කුමාරයන් වහන්සේ දුටුවා. ඉතින් එතුමා බණ ඉවර වෙලා කොහොම පිරිස ගියාන් පස්සේ බුදුරජාණන් වහන්සේ ළඟට ගිහින් ස්වාමීනි මටමයි අද ඔබ වහන්සේ මේ දේශනාව කළේ. ඒ නිසා ඔබ වහන්සේගේ අවසරයෙන් මට පබ්භාජේත මං භන්තේ අනුකම්පං උපාදාය මව ශාසනේ පැවිදි කරන්න ස්වාමීනි කියලා ඉල්ලුවා. දැන් එනම් මේ දේශනාව අවසන් වෙනකොට ඔබත් අනේ ස්වාමීන් වහන්සේ අපි පැවිදි කරන්න කියලා ඉල්ලාවිද දන්නේ නැහැ. ආ ඊතරම් පිළිලා තිබුණොත් පාරමී ඉල්ලයි. දැන් සමන් මහත්මයා පැවිදිුනොත් හරි වැඩක් වෙනවා. ආ ඉතින් ඒ නිසා එහෙනම් ගිහින් ඉල්ලුව අවසර ඒ වෙලාවේ බුදුරජාණන් වහන්සේ වදාළ විනය පැනවීමක් තියෙනවා මව්පියන්ගේ අවසරය ඕනේ. ඒ අවසරය අරගෙන එන්න කියලා පිටක් කරා. හොඳයි පැවිදි වෙන්න පුළුවන්. අනේ ගිහින් අම්මට කිව්වා අම්මේ මට මහාන වෙන්න ඕනේ. එකම පුතා. අනේ පුතේ අපි නම් අවසර දෙන්නේ නැහැ. අපිට ඉන්න එකම වස්තුව පුත්තාමත්ති දනන්මත්ති ඉති බාලෝ විහඤ්ඤති. ඒ නිසා මේ දරුවෝ තමයි දෙමව්පියන්ට දෙන්න ලොකුම වස්තුවනේ. ඒ නිසා මහාන වෙන්න නම් අවසර දෙන්නේ නැහැ. විනත් දහමක් කරගෙන ඉන්න අවසර ලැබුණේ ඕනම් තාත්තගෙන් ගිහින් අහන්න කිව්වා. ඉතින් මහා සිටුතුමාගෙන් ගිහින් ඇහුවම එතුමා ලස්සන උත්තරයක් දුන්නා. මේ ලෝකේ ඉපදිච්ච අපි මැරෙනවා කියලා අපි දන්නවා. ඒ වුණත් පුතේ ඔබේ මරණයෙන්වත් අපි වෙන් වෙන්න කැමති නැහැ කිව්වා. එහෙනම් මොකද්ද කිව්වා? අවසර දුන්නද? අවසර දුන්නේ නැහැ. ඉතින් මේ ළමයා කීප විටක්ම අවසර ඉල්ලුව අවසර නැහැ. නමුත් දැන් ධර්මයේ පිළිබඳ රසය දැනිලා ඉවරයි. ධර්ම රසය දැනලා ඉවරයි. අර කාම සම්පත් රසය දැන් පිළිකුල් සහගතයි. මේ සංසාරේ දුක් සහිත බව දැන් තේරෙනවා. මේ තරුණයා මොකද කළේ? සාලි මැදට ඇවිල්ලා මහ පොළොවේ දිගා වෙලා වර්ජනයක් කළා. දැන් ක්‍රයිසිස් එකක් තියෙන්නේ. ඈ වර්ජනය, ආහාර වර්ජනය කළා. දැන් ගෙවල් වල මොන මොන හරි ඕන වුණාම ළමයි අම්මට කියන්නේ මම කන්නේ නැහැ, මං ඉන්නේ නැහැ, මං නැගිටින්නේ නැහැ, මට මේක ඕනේ අරක ඕනේ කියලා කියනෝනේ. ඒ කාම සම්පත් වෙනුවෙන්. නමුත් මෙතුමා නිෂ්කාම භාගී අරමුණක් වෙනුවෙන් වර්ජනය කළා. පළවෙනි වේල, දෙවෙනි වේල, තුන් වේලම කුසගින්න වතුර ටිකක්වත් බොන්නේ නැහැ. දැන් සමහර වර්ජනවල රැට හොරේ හොරාට හොරාට ගෙන්නගෙන කනබුණ ඇතු ඉන්නේ. ඒ වගේ වර්ජනයක් නෙවෙයි මේක. දැන් මේ වර්ජනේ ජීවිත පරිත්‍යාගයෙන් මේ ගිහි ගෙදර මැරිච්ච අය වගේ ඉඳලා අවුරුදු 100ක් ජීවත් වෙනවට වැඩිය වටිනවා. උතුම් ශාසනේ මහාන වෙන්න ලැබෙන්නේ නැත්නම් මරණයේ සැපයි කියලා දිගා වුණා. සත්වෙනි වේල වෙනකොට කුසගින්නේ මරණාසන්න අවස්ථාවට ආවා. ඉතින් මේ රට්ටපාල කුමාරයාගේ යාළුවට ගියම්මට කිව්වා, තාත්තට කිව්වා, අනේ දැන් තව ටික දවසකින් මැරිලා යනවා. එතකොට පුතාව දකින්නවත් හම්බ වෙන්නේ නැහැ. මහාන වෙන්න ඉඩ අරිනු. මහාන වෙන්න දෙමු. මහාන වුණාට ඇයිද මහානකමින් ඉන්න හම්බ වෙන්නේ නැහැ? මොකද බොහොම සැප සම්පත් විඳින, සැප සම්පත් විඳපු කෙනෙක්නේ. මහානකම කියන්නේ සැප විඳින තැනක් එහෙම නොවේ. මහාන වුණාට පස්සේ ගොඩක් දුක් විඳින්න වෙනවා. දුප්පබ්බජ්ජන් දුරමිරමං දුරාවාසා ගරා දුකා නේද? කැමති කැමති වෙලාවට කණ්ඩ බොන්න බෑ. කැමති කැමති තැන්වල ඇවිදින්න බෑ. කැමති කැමති ක්‍රීඩාවන් කරන්න බෑ. නිතරම බැනුම් අහන්නත් තියෙනෝනේ. ඒක තමයි පළවෙනි එක. දැන් ඕනෑම කෙනෙකුට බණින්න ලේසි කාටද? භික්ෂුන් වහන්සේට නේද? ඔක්කොම කුණු බෙංගාල බොක්කට වගේ හාමුදුරුවන්ට තමයි බණින්නම ලේසි. ඉතින් එහෙම බැනුම් අහන්නත් වෙනවා. කැමති දේවල් ලැබෙන්නේත් නැහැ. අකමැති දේවල් තමයි ලැබෙන්නේ. ඉතින් ඒ නිසා ඔය මහාන වෙන්න ආසාවට පැනලා ගියාට ඔයයි එනවා කියලා යවන්න කිව්වා. අනේ අවසර දුන්න මහාන වෙන්න. අවසර අරගෙන ගිහින් ශාසනයේ පැවිදි වුණා. ඒකා සංකල්ප ලක්ෂයක් පිරුණු මහා පාරමී ඇති මේ මහා පුණ්‍යවන්තයා සමත විදර්ශනා වඩා සෞකලෙස් ප්‍රහාණය කරලා ත්‍රිවිද්‍යා සත් අභිඥා සිව්පිලිසිඹියා ලාභීව මහරහතන් වහන්සේ නමක් බවට පත් වී වදාළා. දැන් රට්ටපාල මහරහතන් වහන්සේ, මේ රට්ටපාල මහරහතන් වහන්සේ තමන් වහන්සේගේ පරමාර්ථ සාධනය කරගත්තා. ටිකක් කල් ගිහින් මතක් වුණ දෙමව්පියන්ටත් පිහිට වෙන්න එපාය. අවසර බොහොම අමාරුවෙන් අරගෙන ආවි. දෙමව්පියන්ට පිහිට වෙන්න පිණ්ඩපාතේ වඩින වෙලාවක සිටුමාලිගයට වැඩම කරනවා. දැන් ඉදිරියේ වඩිනෝ ස්වාමින් වහන්සේ නමක් පේන්න බෑ දැන් මහසිටුතුමාට. ඇයි?
එකම පුතාව අරගෙන ගියේ මේ හාමුදුරු ගොල්ලෝ ඇඳින්නේ නැහැ තමන්ගේ පුත්‍රයා බව මේ ස්වාමින් වහන්සේ හොඳට ඕම බැන්නා හොඳට ඕම දොස් කිව්වා දැන් භික්ෂුන් වහන්සේලාට බණින විදිය හිතා ගන්න පුළුවන් නේ ආන් ඒ විදිහට හොඳටම බැන්නා මුදු මහාන ආදි වශයෙන් උම් දන්නේ නැහැ පුතා ස්වාමින් වහන්සේ බව උන්වහන්සේ අර බැනුම් ඔක්කොම අහගෙන පිළිකන්න පැත්තෙන් ඉක්ුත් වෙලා වඩිනවා පින්ඩපාත ලැබුණ නැහෙනි ගෙදර දාසිය පිරුණු වෙච්ච පිටු ස්වල්පයක් අරගෙන යනවා විසිකරන්න ඒ වෙලාවේ ස්වාමීන් වහන්සේ මතක් කළා නැගණිය ඔය විසිකරන්නද ගෙනියන්නේ එහෙනම් මේ පාත්‍රයට බෙදන්න බලන්න රහතන් වහන්සේගේ හිතේ ස්වභාවය ඒක තමයි ඒ මහා සිනාශ්‍රවයන් වහන්සේලාගේ හිතේ හැටි අපට පුළුවන් ද කුණු ගඳ ගහන ඒවත් තබා පොඩ්ඩක් එක්ස්පයර් වෙච්ච ගමන් අපි කම්ප්ලේන් කරනවා නේද ආම් බලන්න අර පිරුණු ආහාර ටික පූජා කළා ඒ ආහාර ටික අරගෙන උන් වහන්සේ ඉදිරියේ ගහක් මුල වළඳනවා දාසිය අඳුනගත්ත මේ වෙන කවුරුත් නෙවෙයි මේ රට්ටපාල කුමාරයා මහණ වුණේ දුවගෙන ගිහින් කිව්වා මේ ආර්ය ආවෙනි බැවිනියට කිව්වා අන්න පුත්‍රයන් වහන්සේ පිරුණු වෙච්ච ආහාර අනුභව කරනවා අම්මට ඉතින් ඉහිලුම් නැති වුණා එලයිකෝ ඔය කතාව සැබෑවක්ද එහෙමනම් ඔබ දාසී තනතුරෙන් මේ මොහොතේම ගලවලා දූ තනතුරේ තියාගන්නවා කියලා දුවලගේ අනේ ඇත්ත